සයාගි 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 කේසර කේසර නේසර නේසර. මේ ඉන්නේ සයාගි, මේ ඉන්නේ නේසර. මම කේසර. ආ මේ කේසර. ගෙවල් හොයාගන්න බැරුව අතරමං වෙලා. ශ්‍රී ලංකාවේද? ඔව් මේ ලංකාවේ. ලංකාවේ. මේ හරිය තමයි කියන්නේ, මේ කිරිබත් ගොඩ හරිය තමයි කියන්නේ. ගේ මිදුලට ගියා ගේ පේනවා. ගේ මිදුලට ගියාම ගේ පේනවා. ගේ පේනවා. ගේ පේනවා. ඔව්. ඔව්. මේ ඉන්නේ සයාගි. අර ඉන්නේ නේසර. ගේ හොයාගන්න බෑනේ. ගේද? ඔව්. මුගේ. නෑ නෑ. උඹ ගේ. මාත් මුගේ. නෑ නෑ ගෙදර බං. මේ සයාගි. ආ. උගේ ගේ හොයාගන්න බෑ. ගේ මං හිතන්නේ මෙහෙ ඇත්තේ. පොළොව උඩ තමයි ගේ තියෙන්නේ. පොළොව උඩ තමයි නේ. ඒ කියන්නේ කොයි හරිය වගේද? මං හිතන්නේ මේ පැත්තේ වෙන්න ඇති කොහෙද? ඒ පැත්තේද? ඔව්. අතරමං වෙලා මේ සයාගි මේ ඉන්නේ නේසර. ඔව්. ඔයා දන්නවනේ අර සයාගි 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 අනිත් එක නේසර නේසර නේසර. ඔව් ඒ දෙන්න අතරමං වෙලා මේ. ආ. තැනක් දන්නේ නෑනේ ගියක් එහෙම. දන්නේ නම් නැහැ. දන්නේ නෑනේ. කියමු සින්දුවක් අපි. මොන වගේ සින්දුවක්ද? ඔයා කැමති සින්දුවක් කියන්න. මහ කැලයේ වැද්දන් දැක ගත්තා. ආ. වැද්දන් ඇවිදින් අප සැම පිළිගත්තා ප්‍රීතියෙන්. මෙලෝ රහක් නෑ. Thank you. ආයුබෝවන් අපිට තියෙනවා ප්‍රශ්නයක්. මේ ඉන්නේ සයාගි. ඔව් දන්නවා. මේ අර ඉන්නේ නේසර. දන්නවද? එහෙනම් ගෙදරත් දන්නව ඇති නේද මෙයාගේ? ගෙදරත් දන්නවා දන්නවා. ගෙදර දන්නවද? කොහෙද ගෙදර? කිරිබත්ගොඩ වෙන ටවුන් එකේ තියෙන්නේ. හරි ඒක අපි දන්නවා. ඉතින් ඒ කියන්නේ කිරිබත්ගොඩට ඇවිල්ලා ඉන්නේ. ආ මිනිස්සු එකේ තියෙන්නේ. Teddies, plushies, Barbie, Hello Kitty, Mickey Mouse, Kuromi, Harry Potter, Cinnamon Roll, Frozen, Winnie the Pooh, Alien, Minions මේ හැම එකක්ම තියෙනවා. ගිහින් ගන්න. මම ගිය අද කිරිබත් ගොඩට. නෑ. ඇට වසි බෝ අවුරුදු කලට. වසි වසි දෙන්නේ මිනිස්සු සැමට. බොරු බොරු. දැන්වත් එන්න ඔය මිනිස්සු එකට. අනිවාර්යෙන්.